මීඩියම් බජට් ගේමින් වලට අපි ඩිසයින් කරපු i7 8700 PC බිල්ඩ් එක. MD Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් හැමෝටම වෙල්කම් කියලා පිළිගන්න ඕනේ MD Computers හෝම ගම. ඉතින් අද අපි කරන්න යන්නේ ඔන්න කාලයකට පස්සේ i7 8 Gen PC build එකක්. ඉතින් මේක medium budget PC build එකක්. ඒ වගේම ඔන්න මේකට සුපිරි offer එකක් හම්බ වෙනවා. ඒ තමයි 256GB NVMe එකක් මේ build එකට free හම්බ වෙනවා. ඉතින් ඔන්න සුපිරි offer එකක් එක තමයි මේ build එක ඔයාලට අපි අරගෙන එන්නේ. ඉතින් මෙතන මුලින් මතක් කරන්න ඕනේ මේ වගේ build එකක් සාමාන්‍යයෙන් ගැලපෙන්නේ ගේමින් වලටම තමයි ගොඩක් වෙලාවට. ඒ වගේම live streaming වලට සාමාන්‍යයෙන් ඔය පොඩි editing වැඩකට නම් මේක ටිකක් overkill එකක්. ඉතින් ඔන්න ඔයා බලාගෙන ඉන්නවා නම් හොඳ medium budget live streaming build එකක් gaming build එකක් හදාගන්න ඔන්න මේ තමයි ඔයාලට ගැලපෙනම දේ. ඉතින් කෙනෙක්ට කියන්න පුළුවන් මේ build එකෙම මේ budget එකෙම ඔයාලට Ryzen brand new එකක් හදාගන්න පුළුවන් නේද කියලා. ඉතින් ඒකත් ඇත්ත තමයි. නමුත් මෙච්චර ලොකු graphic card එකක් එතකොට ඔයාලට පාවිච්චි කරන්න හම්බෙන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් brand new ටිකක් ලොකු build එකක් කරනකොට සාමාන්‍යයෙන් මෙතනදී අපි use කරන graphic card එක දැම්මොත් එහෙම ලක්ෂ 3ක් වගේ ප්‍රමාණයකට මේක budget වෙනවා. මොකද brand new parts වල මිල අධික වීම නිසා. තව දෙයක් මෙතන තියෙනවා. සමහර අය ඉන්නවා එයාලා මුළු ජීවිත කාලෙම පාවිච්චි කරන්න කැමති Intel. ඉතින් Intel වලින් AMD වලට එයාලා මාරු වෙන්න කැමති නැහැ. ඉතින් ඒක සාමාන්‍යයෙන් PC එකක් use කරන කෙනෙක්ගේ කල්චර් එක. ඉතින් මේ කල්චර් එකට අපි බලපෑම් කරන්න යන්නේ නැහැ. ඔය දෙගොල්ලන්ටම Tamanට කැමති විදියට PC හදාගන්න MD එකෙන් ඔයාලට ඒ දෙන්න පුළුවන් උපරිම ෆැසිලිටිස් ටික දීලා තිනවා. ඉතින් ඔයාලා අදත් මේක එකතු වෙන්නේ ශ්‍රී ලංකාවේ විශාලතම ලැප්ටොප් හා ඩෙස්ක්ටොප් මහගෙදරත් එක්ක. ඉතින් අපි යමු build එකට. ඉතින් මෙතනදී අපි use කරන processor එක ගැන නැවතත් කිව්වොත් එහෙම i7 8 Gen නැත්නම් i7 8700 processor එක. ඉතින් මේක cores 6ක් වගේම thread 12ක් include වෙනවා. සාමාන්‍යයෙන් gaming වලට තරම්ම නෙමෙයි. ගොඩක් වෙලාවට ඔය Premiere Pro After Effects වගේ වයින් වැඩ දාගන්න ඕන නම් ඔන්න තවත් හොඳ item එකක් විදියට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් cores 6ක් thread 12ක් කියලා කියන්නේ අද වෙනකොටත් ටිකක් ඔයාලට දෙයක් හොඳට කරගන්න පුළුවන් item එකක්. ඒ වගේම performance එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේකට ඔන්න අපි සාමාන්‍යයෙන් අර basic motherboard එක වෙනුවට ටිකක් options වැඩි motherboard එකක් තමයි මෙතනදී use කරන්නේ. ඉතින් මේක B365 motherboard එකක්. ඉතින් මේක Gigabyte brand එකෙන් තමයි මෙතනදී අපි use කරන්නේ. මෙතනදී අපි ගත්තොත් RAM slot 4ක් ඒ වගේම SATA ports 6ක් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔය 8 Gen 9 Gen යන 310
ඒ වගේ මදර්බෝඩ් එකේ ගොඩක් කරලා SATA port 4යි RAM slot 2යි බලන්න පුළුවන්. මෙතනින් RAM slot 4ක් අපිට මදර්බෝඩ් එකේ include වෙනවා. ඒ වගේම මේ පරණ SATA hard ගහන්න ඔන්න port 6ක්ම තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන M.2 එක slot එකක් තියෙනවා. ඉතින් ඔයා NVMe එකක් use කරොත් එහෙම මේ ඉතුරු SATA port 6ෙන්ම ඔයාට වැඩක් ගන්න පුළුවන්. නමුත් M.2 එකක් use කරොත් එහෙම මෙතනට මේ එක SATA port එකක් disable වෙනවා. ඒකට හේතුව M.2 SATA එකක් කරා තමයි තමන්ගේ power එක ගන්නෙ. නමුත් NVMe එක PCI slot එකක් කරා තමයි PCI power එකක් තමයි එයාට අපි මෙතනදී එයාගේ වැඩ ටික කරගන්න අවස්ථාව සලසලා දෙන්නේ. ඉතින් එහෙම වුණාම NVMe එකක් තමයි ගොඩක්ම සුදුසු සාමාන්‍යයෙන් මේ වගේ build එකක් එක්ක යන්න. ඉතින් මේ motherboard එක හොඳ option එකක් විදිහට අපිට ගන්න පුළුවන් මේ build එකට. ඉතින් මේ processor එකත් එක්ක යද්දි ටිකක් powerful processor එකක් හින්දා අපි air cool එකක් use කරනවා. ඉතින් මේ Hi-Frost brand එකේ P400 CPU cool එකක් air CPU cool එකක් අපි මෙතනදී use කරනවා. ඔයාලට ඉතින් තව option තියෙනවා. තව game dias එතකොට අපි ගත්තොත් Armageddon තව ගත්තොත් එහෙම Cooler Master ඒ වගේ ලොකු air cooler එකක් තියෙනවා. ඉතින් budget එක ලොකු වියදමක් කරන්න ඕනේ නැහැ. මේකත් හොඳටම ප්‍රමාණවත් අපි game play එකදී බලමු temp එක කොහොමද යන්නේ කියලා. ඉතින් ඊළඟට ඔන්න මේකට RAM විදියට අපි 8GB RAM දෙකක් use කරනවා. 2666 DDR4 8GB RAM දෙකක් use කරනවා totally 16GB වෙන්න. ඉතින් මේ build එකේ කැපී පෙනෙනම ලක්ෂණය තමයි මෙන්න මේ graphic card එක. ඉතින් දැනට ආපු ඕනම game එකක් අවුලක් නැතුව play කරගන්න පුළුවන් 1080p graphic card එකක් තමයි මේ තියෙන්නේ. මේක GeForce RTX 2070 8GB card එක. ඉතින් මේකේ 2070 8GB super card එකක් තියෙනවා. ඒ super card සාමාන්‍ය main card 15ක් එද්දි super card දෙකක් වගේ තමයි එන්නේ. ඉතින් ටක් ගාලා customers ලා අරන් යනවා. ඉතින් අන්තිමට ඉතුරු වෙන්නේ 2070 8GB card එක විතරයි. ඉතින් මේක MSI Ventus card එක 2X card එක fans දෙකේ card එක. ඉතින් මේකෙන් හොඳ gaming experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම streaming කරන්න පුළුවන්. අපි ගත්තොත් එහෙම God of War, Far Cry 6 එතකොට ඔය Alan Wake 2 එක පවා මේකේ හොඳට play කරගන්න පුළුවන්. ඒ කියන්නේ කැඩෙන්නේ නැතුව 1080p stable play කරගන්න පුළුවන්. ඉතින් වර්තමානයේ ආපු ඕනම game එකක් දැනට ආපු ඕනම game එකක් අවුලක් නැතුව play කරන්න පුළුවන් graphic card එකක් විදිහට RTX 2070 card එක අපිට මෙතනදී හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ වගේ card එකක් ටිකක් power up කරන්න 600 watt graphic අපි power supply එකක් use කරනවා සාමාන්‍යයෙන් 550 ප්‍රමාණවත්. නමුත් 550 use කරනවා නම් ඔයාලට පොඩ්ඩක් පුළුවන් නම් Corsair වගේ brand එකක් ගන්න. brand new එකක් පුළුවන් නම් එහෙම use කරන්න. නැත්නම් දැන් use එකක් පොඩ්ඩක් අපි මේකට build කරනවා නම් තා පොඩ්ඩක් වැඩි කරලා 600 වගේ එකක්වත් අඩුම ගානේ use කරන්න ඕනේ. ඉතින් ඒ නිසා මෙතනදී අපි 600 watt gaming power supply එකක් මේ build එකට අපි භාවිත කරනවා. ඉතින් ඔන්න කේසින් එක පැත්තට හැරුණොත් එහෙම ගොඩක් දෙනා බලාපොරොත්තු වෙලා ඉන්න කේසින් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඒකට හේතුව තමයි මේක ලංකාවේ හැමතැනින්ම බයි කරන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඔයාලට MD ආයතනයෙන් තමයි මේක බයි කරන්න වෙන්නේ. මොකද ඒක මෙයාලා සාමාන්‍යයෙන් direct import කරන කේසින් එකක් හින්දා. ඉතින් මේකේ look එක ඒ වගේම මේකේ white model එකක් තියෙනවා. ඔයාලට කැමති model එකකින් ගන්න පුළුවන්. ඒතර white model එකට සාමාන්‍යයෙන් මේ card එකත් ටිකක් balance. ඒ වගේම supply එකත් පොඩ්ඩක් පේන්නේ නැති හින්දා එච්චර අවුලක් නැහැ. cool එකත් ඕනනම් white දාගන්න පුළුවන්. ඉතින් මේකෙදි RGB fans 3ක් මේ කේසින් එකට include වෙනවා. මේකේ air flow එක 100%ක් කියන්නේ ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් heat management එක ගොඩක් හොඳයි. නමුත් නිතරම අඩුම ගානේ මාසයකට සැරයක්වත් මේ කේසින් එක clean up වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් මේක ගොඩක්ම හරියන්නේ අර PC එක දැන් ගොඩක් අය කියනවා දැන් මම ප්‍රවුඩ් කරගෙන මට උනත් එහෙමයි. සාමාන්‍යයෙන් PC එක නිතරම පිරිසිදු කරන්න බැරි කෙනෙක්ට නම් මේක ගැලපෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මාසයකට පාරක්වත් මේකේ පොඩි ක්ලීන් අප් එකක් වෙන්න ඕනේ. ඒක තමයි තියෙන එකම ඉෂුව එක. ඉතින් මොන දේ අපි යූස් කරත් සාමාන්‍යයෙන් හොඳට පාවිච්චි කරන එක අපේ වක් කියමු. මොකද ඔය ඩස්ට් එක ඉලෙක්ට්‍රික් අයිටම්ස් වලට ගියාම පොඩි ප්‍රශ්න ඇති වෙනවා. පොඩි ප්‍රශ්න කොහොමද පොඩි ප්‍රශ්න ලොකු ප්‍රශ්න සමහරලාට ඔය පවර් සප්ලයි එක එහෙම ඩිරෙක්ට් මදර්බෝඩ් එකට 24 පින් කනෙක්ට් කරනකොට ඔන්න ඕවට එහෙම පොඩ්ඩක් ඩස්ට් එක ගියාම සමහර වෙලාවට ඔන්න නැති ප්‍රශ්න තියෙනවා. අන්න එතකොට සප්ලයි එක ගලවලා ඒ පින් එක ගලවලා නැවත ගැහුවාම ඔන්න වැඩ කරනවා. ඉතින් ඔය වගේ ප්‍රශ්න තියෙන නිසා පොඩි පින්සලක් වයක් අරගෙන සාමාන්‍යයෙන් ඔයාලට නැහැ ලොකු ෆිල්ටර්ස්. ඒ නිසා පොඩි පින්සලකින් මේක පොඩ්ඩක් ගලවන්න බැයි නම් normally හරි පොඩ්ඩක් පිහි දාලා ක්ලීන් අප් එකක් දෙන්න. ඒක තමයි වෙන්න ඕන එකම දේ. ඉතින් මේ බිල් එකට යන ඔන්න ඔෆර් එක ගැන මම දැන් කියන්නයි යන්නේ. ඉතින් මේකට 256GB NVMe එකක් ඔන්න MD ආයතනයෙන්
මේ PC එක බිල්ඩ් කරන කස්ටමර්ස්ලට මාසයක කාලයක් ඇතුළත මම ඒ කාලය සඳහන් කරන්නම් ෆ්‍රී ලබා දෙනවා. ඉතින් මේ ස්ටෝරේජ් ඩිවයිස් එක ඔයාලට ෆ්‍රී ගන්න පුළුවන් ඔෆර් එකක් විදියට. ඉතින් ඔන්න තවත් සුපිරි ඔෆර් එකක් බිල්ඩ් එකක් තමයි මේ යන්නේ. ඉතින් මේක අපි බලමු බිල්ඩ් අප් කරලා ගේම් එකක් එහෙම ප්ලේ කරලා කොහොමද මේ බිල්ඩ් එකේ පර්ෆෝමන්ස් කියලා. Feeling like I'm second with someone that you could forget. Got me drinking that healing, sinking in this feeling. Will you need a time, giving me the signs of life. Making you are clear, but you're gonna leave me in the deep. Will you need a time, giving me the signs of life. Jonah, I'm here. Just a little stuck. A rock hit my leg. Don't move, I'll get help. No, I'm right on Trinity's tail. I don't want to attract attention. I'm on my way. I won't be long.
Shit. Maybe through there. Secretive organization ruled by an Illuminati-like High Council. The way into the site is full of traps. Trinity's not done with it yet. They're protecting something. 6 weeks, and still no solid lead. Be careful. Laura! Wow. Get a load of this place. Guess all that research paid off. Now we know what Trinity's after. Yeah, they really didn't want us in here. Glad we followed your father's notes. I saw where the passage collapsed on you back there. You want me to take a look at that wound? No, I'm fine. What is all this? Constellations. This inscription is some sort of riddle. Pink fish. Pink fish. Silver-crowned mountain. There's a date here. But something's off. Looks like it was damaged, perhaps intentionally. Why would Trinity sabotage this? They usually just destroy everything. No, I think the damage is older. Who would have tampered with it? Laura! You gotta get out of here. Laura! Come on! Move! Move! Hurry! Come on! If you hadn't dragged me out, I'd still be in there taking pictures. You'd still be in there. Don't know if you'd be doing much. Don't know. Hey, you wanna freshen up? Regroup at the cafe?